අද වීඩියෝ එක්ස්ප්ලේන් කරන්න යන්නේ මගේ database management system කියන සබ්ජෙක්ට් එකේ දෙවෙනි question set එක. හරි. අද එන යමු මගේ දෙවෙනි question එකට. මේ තමයි මගේ question set 2 එක. හරි අපි එන ප්‍රශ්න ගමු. The board of directors of Southern Production has decided to including all their company information into the computer software. The software was commissioned by Randeniya Soft. You are the senior software engineer of the software development company and your team has been assigned to create database. Create database need to store information in the software. හරි. එතකොට මේ ප්‍රශ්න කියලා තියෙන්නේ මේ සදුන් ප්‍රොඩක්ෂන් කියන ආයතනයේ ඩිරෙක්ටර් බෝඩ් එක විසින් තීරණය කරලා තිනවා කම්පියුටර් සොෆ්ට්වෙයාර් එකට මේ විස්තර ටික දාන්න. එතකොට මෙන්න මේ වැඩේ බාර දීලා තියෙන්නේ තිරණගාත්‍ර කියන සොෆ්ට්වෙයාර් කම්පැනි එකට. එතකොට මට මේදි කරන්න තියෙන්නේ මෙන්න මේ තිරණගාත්‍ර කියන සොෆ්ට්වෙයාර් කම්පැනි එකේ වැඩ කරන සීනියර් සොෆ්ට්වෙයාර් එන්ජිනියර් කෙනෙක් විදියට මෙන්න මේකේ data මේ software එකේ database එක create කරන්න. අපි එහෙනම් පළවෙනි ප්‍රශ්න කියමු. Use Southern Production DB of the name of the database. හරි. ඒතර මේක කියලා තියෙන්නේ Southern Production DB කියලා database එක හදන්න. අපි එන්න දෙවෙනි ප්‍රශ්නට යමු. Create the table called employee to store employee information. Following the instruction below to create it. හරි. දැන් මෙතන කියලා තියෙන්නේ employee කියලා table එකක් හදන්න. එතකොට ඒ table එක හදන්න ඕන instruction ටික යටින් දීලා තියෙනවා. column name ටික, columns name ටික, එතකොට data type, ඒ columns name වලට එන්න ඕන data types ටික, ඒ length එක වගේ දේවල් දීලා තියෙනවා. තුන්වෙනි ප්‍රශ්නේ කියලා තියෙන්නේ create the table name product to store product information. Follow the instruction below to create it. හරි. එතනදී කියලා තියෙන්නේ product කියලා table එකක් හදන්න. එතකොට ඒකට එන්න ඕන tables name ටික දීලා තියෙනවා. එතකොට ප්‍රොඩක්ට්ස් ටික දීලා තියෙනවා. ඒවට අවශ්‍ය data type ටික දීලා තියෙනවා සහ length එක දීලා තියෙනවා. අපි එහෙනම් මේ ප්‍රශ්න ටික කරගෙන ඉමු. හතරවෙනි ප්‍රශ්නට යන්න ඉස්සෙල්ලා අපි මම side by side දාගන්න. එතකොට මම මේක කරන්න හදන්නේ HeidiSQL කියන software එකෙන් මේක dbms වලට use කරන tool එකක්. එතකොට මේක තමයි මම use කරන tool එක HeidiSQL. මම මෙතනින් password එක ගාලා login. මෙතන තමයි මම කලින් හදපු database ටික තියෙන්නේ. මම මෙතන connection එකේ name එක උඩ click කරලා right click කරලා create new database. හරි මේගොල්ලෝ කියලා තියෙන්නේ මෙතන Southern Production DB කියලා database එක හදාගන්න. අපි එන එහෙම හදාගමු. හරි. අපි Southern Production කියලා database එක හදාගත්තා. එතකොට මෙන්න මේ තමයි database එක. අපි එහෙනම් මෙතනදී employee කියලා table එක හදාගමු. create new table. හරි. එතකොට මෙන්න මෙතන තියෙනවා අපි මෙතන employee කියලා දාගමු. හරි. ඊට පස්සේ මෙතන columns කියලා තියෙනවා. මෙන්න මෙතන add කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේ කොළ පාට බටන් එකක් කියලා අපිට column set කරගන්න පුළුවන්. අපි මෙතන දාගමු පළවෙනි column එකේ name එක. employee register number, data type එක වාචා, length එක දීලා තියෙන්නේ 10යි. ඒ වගේ අපි column names ටික කරගන්න. හරි. එතකොට මේගොල්ලෝ කියලා තියෙන විදිහට අපි employee table එක හදාගත්තා. අපි එහෙනම් දැන් product කියන table එකට යමු. අපි database එකට click කරා, right click කරා, create new table. මෙතන දාමු columns ටික product table එකේ. data type එක වාචා,
හරි අපි කියලා තියෙන විදිහට product table එකක් හදාගත්තා. හරි මේගොල්ලෝ කියන විදිහට හතරෙන් ප්‍රශ්න එකක් තියෙන්නේ what are the steps you can take to stop data repeat in this product table below. හරි මේගොල්ලෝ කියලා තියෙන්නේ product table එකේ data repeat වෙන්නේ නැති වෙන්න මොනවද ගන්න ඕන steps කියලා. හරි ඒකට ගන්න ඕන step එකක් විදිහට අපිට පුළුවන් වෙනම table එකක් හදලා ඒකට brand එක සහ brand table එකක් හදලා මේකේ brand ID එක සහ brand එක දාන්න පුළුවන්. ඊට පස්සේ මේකට අපිට පුළුවන් relationship add කරන්න. එතකොට අද question එකෙන් මෙච්චරයි තියෙන්නේ. අපි එනම් ඊළඟ question එකෙන් හමු වෙමු.